අවුරුදු දවස් කියලා කියන්නේ පවුලත් එක්ක සතුටින් ඉන්න ඕන දවස් ටිකක්. ඒ වුණාට පහුගිය අවුරුදු දිහාවටම අපිට දකින්න ලැබුණ දෙයක් තමයි මේ දවස්වල රෝඩ් ඇක්සිඩන්ට්ස් වැඩි. ඒ වගේම තමයි රතිඤ්ඤා ආශ්‍රිත වෙඩි බෙහෙත් ඇක්සිඩන්ට්ස් වැඩි. ඒ නිසා මේ දවස් ටික ඔබේ පවුලත් එක්ක සතුටින් ඉන්න ඕන නිසා ඔබ හොඳට රෝඩ් රූල්ස් හොඳට පිළිපදින්න. වේගයෙන් වාහන පදින්න එපා. බීමතින් වාහන පදින්න එපා. ඒ නිසා ඔබට මේ සතුටින් ගත කරන්න ඕන දවස් ටික ඉස්පිරිතාලේ ගත කරන්න අවස්ථාවල් උදා වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ජීවිතයකින් අවයවයකින් වන්දි ගෙවන්නත් සිදු වෙන්න පුළුවන්. ඒ නිසා ඔබ ආරක්ෂාකාරී වන්න. බීමතින් රිය පදින්න එපා. හොඳට රෝඩ් රූල්ස් පිළිපදින්න. ඒ වගේම තමයි රතිඤ්ඤා ආශ්‍රිත දේවල් භාවිතයේදීත් පොඩි අය එහෙමත් නැත්නම් ලොකු අයත් තමයි මෙම රතිඤ්ඤා භාවිතයෙන් ඇස් වලට හානි සිදු වෙලා තියෙනවා. අනිත් අත් වලට කකුල් වලට හානි වෙලා තියෙනවා. තුවාල පිළිසීම් සිදු වෙනවා. ඒ නිසා මේ දවස් ටික පවුලත් එක්ක සතුටින් ඉන්න ඕනේ කියලා මේවා එන්ජොයි කරන්න රතිඤ්ඤා භාවිත කරනවා තමයි. ඒ වුණාට ආරක්ෂාකාරී විදිහට පාවිච්චි කරන්න. එහෙමත් නැත්නම් ඔබට මේක සතුටින් ගත කරන්න ඕන දවස් ටික දුකෙන් ඉස්පිරිතාලවල් වල එහෙමත් නැත්නම් ජීවිතයකට වන්දි ගෙවලා ගත කරන්න ඕන තත්ත්වයන් උදා වෙනවා. ඒ නිසා මෙය රෝඩ් රූල්ස් හොඳට පිළිපදින්න, බීමතින් රිය පදින්න එපා කියන පණිවිඩයත් අපි ඔබට දැනුම් දෙන්න කැමතියි..